හැල යාලුවනි ඉතින් ඔයාලට කොහොමද ඉතින් SLV YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි වීඩියෝ එකක් අරන් වෙලා තිනවා. ඉතින් අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ PayPal account එකක් limit වෙන්නේ ඇයි? ඉතින් ඔයාලගේ account එකක් ඔයාලා හදන්න නැති ඔයාලා හදුවෙන් පස්සේ සමහර වෙලාවට limit වෙන්නේ නැති. ඉතින් මේ limit වෙන්න හේතු ටික තමයි මම කතා කරන්නේ. ඒ වගේම ඔයාලට ඉස්සරහට ඔයාලට කැමති නම් PayPal account එකක් කොහොමද හදන්නේ කියන එකත් මම වීඩියෝ එකක් අරන් ඉන්නවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නම් මොකද්ද මේ PayPal account එකක් ඔයාලා හදද්දී ඔයාලගේ PayPal account එක limit වෙන්න හේතු මොනවද? ඉතින් ඒ ටික මම ඔයාලට අද විස්තර කිරීමක් කරන්න. ඉතින් ඊළඟට ඔයාලට මම PayPal account එක හදන හැටි වීඩියෝ එකක් ඊළඟ වීඩියෝ එකකින් අරගෙන එන්න. ඉතින් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. ඉතින් මම ඔයාලට දැන් කියන්න හදන්නේ කාරණා කීපයක් මෙන්න මේ ඔයාලගේ PayPal account එක ලිමිට් වෙන්න හේතු වෙන කාරණා කීපයක් තමයි කියන්නේ හදන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාලා දන්නවා අපිට සල්ලි ගන්න නම් අපේ account එකට අපි අනිවාර්යයෙන්ම පිලිපීන් විදිහට තමයි අපේ account එකක් හදන්න ඕනේ. ඉතින් අපේ ලංකාව විදිහට අපි හදලා අපිට අපේ account එකට සල්ලි ගෙන්න ගැනීම හැකියාවක් නැහැ. ඒ නිසා අපි පිලිපීන් විදිහට account එකක් හදා ගන්න ඕනේ. ඉතින් මේක හදාගනිද්දී ඔයාලට address verification එකක් කරන්න ඕනේ වෙන්න පුළුවන්. ඒ නිසා address verification එකක් කරගන්න නැති වෙන්න අපි කරන්න නම් අපි නිවැරදි තොරතුරු කියන අපි fake අපි දාන ඒවා කියන අපි දානවා අපි දැන් address එකක් හරි දානවනේ අපිට ඒක ඒ දාන එක අපි ඔයාලා ලියාගෙන හරි තියාගන්න. මොකද මේ විස්තර ටික ඔක්කොම වැදගත් වෙනවා ඔයාලට. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම කියන්නේ මේ දාන ඇඩ්‍රස් එක ඔයාලා දාන්නේ වගේම ඔයාලා කාගේ හරි වීඩියෝ එකක් බලාගෙන හදනවා නම් එයා දාන ඇඩ්‍රස් එක දාන්න එපා. ඔයාලා වෙන ඇඩ්‍රස් එකක් ඔයාලට අර දාන ලින්ක් එක හරහා ගිහිල්ලා හරි ඔයාලට පුළුවන් පිලිපීන් ඇඩ්‍රස් කියලා Google එකේ සර්ච් කරන් පස්සේ ඇඩ්‍රස් ඕන තරම් හොයාගන්න පුළුවන්. ඒකට අදාළ කෝඩ්ස් ටික එතකොට ඒ කියන්නේ නගර වලට දාලා කෝඩ්ස් ටික එතකොට අනේ ටික ඔක්කොම ඔයාලට දාන්න පුළුවන් ෂිප් කෝඩ් ඒ වගේ එක කෝඩ් තියෙනනේ කෝඩ් එකත් හරියට දාලා ඔයාලා ඒ ටික හදන්න. එතකොට ඔයාලා අනිවාර්යෙන්ම ඒකත් කරන්න ඕනේ. ඒ වගේම තව දෙයක් තමයි ඔයාලා කවදාවත් ඔයාලගේ කලින් ලිමිට් වෙච්ච account තියෙන ෆෝන් එකකින් හදනවා නම් ඔයාලා අනිවාර්යෙන්ම browser එක clear කරන්න. browser එක clear කරලා හදන්න. ඉතින් ඔයාලට පුළුවන් නම් හොඳම දේ තමයි ඔයාලගේ Wi-Fi එකක් use කරන්න පුළුවන්. ඔයාලා Wi-Fi එකක් use කරලා Wi-Fi හරහා PC එකෙන් හරි ඔයාගේ ඒ ෆෝන් එකෙන් හරි හදන්න. කියන්නේ මම කියන ලිමිට් වෙච්ච නැති ෆෝන් එකක් නම් වඩා හොඳයි. ලිමිට් වෙච්ච ෆෝන් එකක් use කරන්න නම් ඔයාලා අනිවාර්යයෙන්ම browser එක clear කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම මේ වැඩේ ඔයාලා කරන්න ඕනේ. එතකොට ඔයාලා එකම details use කරන්න එපා. ඔයාලා කවුරු හරි දාපු ඒවම දාන්න යන්න එපා. කලින් ඔයාලා limit වෙච්ච account එකේ දාපු details දාන්න යන්න එපා. අලුත් details දාන්න. ඒ වගේ මේ ඔක්කොම details මතක තියාගන්න. මේ විස්තර ඔක්කොම ඔයාලා දාන්න. ඒවා ඔයාලා නම ගම address ටික ඒ ටික දාන්න. ඊට පස්සේ මං කිව්වා වගේම පුළුවන් නම් Wi-Fi එකක් use කරන්න. ඉතින් ඔයාලට එතකොට ඔයාලා mobile verification එකක් කරද්දී කියන්නේ ඔයාලගේ phone number එක verification කරද්දී ඔයාලට පුළුවන් නම් වෙන පොඩි phone එකකට හරි SIM එක දාන්න. එහෙම නැත්නම් ඒ වෙලාවට ඔයාලා SIM එක දාලා කියන්නේ SIM එක ඔයාලගේ phone එකේ තියෙනවා නම් ඒකට කෝඩ් එක ගෙන්න ගන්න මොකක් හරි එහෙම කරගන්න. මම කියන්නේ SIM එක off කරලා වෙලා හරි Wi-Fi එක use කරලා කරනවා නම් ගොඩක්ම හොඳයි කියලා මම හිතනවා. ඒක සමහර විට එහෙම නොකරයි කියලා ප්‍රශ්නයක් වෙන එකකුත් නැහැ. ඉතින් ඊට පස්සේ එතකොට ඊළඟට එක ඩිවයිස් එකකින් විතරක් පුළුවන් තරමක් මේ PayPal account එකට log වෙන්න. ඉතින් ඒක ඩිවයිස් වලින් log වෙන්න යන්න එපා. ඔයාලා අනිවාර්යයෙන්ම ඉතින් ඔයාලා පුළුවන් තරම් එක ඩිවයිස් එකකින් එක PC එකකින් විතරක් log වෙන්න යන්න මේ විදිහට හදන account එකක්. ඒ වගේම මම හිතනවා PayPal app එක use කරයි කියලා ප්‍රශ්නයක් වෙන එකක් නැහැ කියලා. ඉතින් ඔයාලා මොන දේ කරත් ඔයාලා පුළුවන් තරමක් limit විදිහට කරන්න. ඒ වගේම ඔයාලා eBay මොන හරි account වලින් ඔයාලා payment එකක් ඔයාලගේ account එකට ගන්නවා. ඉතින් ඔයාලා ලොකු payment වලට ලොකු item list කරලා ලොකු payment ගන්න යන්න එපා. ඔයාලගේ account එක limit වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලට verification එකක් කරන්න වෙයි. ඔයාලා දාපු fake ඒවා කියන්නේ ඔයාලා බොරු ඒවානේ අපි මෙතනදී දාන්නේ. අපි බොරු විස්තර. ඉතින් මේවා fake ඒවා මේ දාලා ඊට පස්සේ ඒවා සමහර විට ඔයාලට මේ කියන්නේ ඔයාලට ඒවා proof ඉල්ලන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලගෙන් සමහර විට මෙන්න මේ ඒ කියන්නේ ඔයාලා PayPal එකේ දැන් ඔයාලා දාපු address එක verification කරන්න. ඒක ඔයාලට ID එකක් හරි වගේ බොරු fake ඒවා ඔයාලට යවන්න වෙනවා. ඒ නිසා ඔයාලා ඒ නිසා පරිස්සමෙන් account එක use කරන්න. ඉතින් ඒ වගේම මෙහෙම දෙයක් ඉල්ලුවොත් හදාගන්න පුළුවන් fake ඒවා හදන කට්ටිය ඉන්න ලංකාවේ. නිසා ඔයාලා පුළුවන් තරම පිළිවෙලින් විදියට හදන්න ඔයාලගේ PayPal account එක. ඉතින් ඒ වගේම යාළුවනේ ඉතින් මේ ටික තමයි ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම එහෙනම් channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. ඉතින් ඊළඟ PayPal වීඩියෝ එකකින් හම්බෙන ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ අනිවාර්යෙන් comment එකක් විදියට දාන්න.